ඉතින් හෙලෝ ගයිස්, ඔයගොල්ලෝ සතුටු පිළිගන්නවා මගේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න ඉතින් අද ඔයගොල්ලෝ ගෙනල්ලා තියෙනවා බෙඩ් වෝස් වීඩියෝ එකක්. ඉතින් අද මාත් එක්ක ඉන්නා රන්දි කොස්තා, ඊට පස්සේ බොක්සර් ලැන්ටර්, මෙයා ලොබි එකේ ඉන්න කෙනෙක්. හරි. අපි යන් මැච් එකට. ඒ නා ජමත් වෙනවා, ජමත් වෙනවා එන්න. ය ය ය ය. අරු කෝල් ගන්න ඔයි. ඔන්න පාටි එකක් දාන්න. අරු කෝල් ගන්නවා. කවුද? මොකද කරන්නේ? නෑ නෑ ගාමු ගාමු. අයියෝ පොඩ්ඩක් ඉඳන් පුදුම කරදරයක් තියෙන්නේ. ආ හරි දැන්. අර මැච් එක ගහලා යන්, මැච් එක ගහලා යන්. ඒ අරු අරු මොකද වෙන්නේ? ඌ ඌ අර ඊළඟ යකා. ටීම් එකේ. ඌ දැන් නම් වැඩේ. ඈ? අඩේ ඒ ස්කින් එක මේක වැඩ. මොකද? අර කඩු එහෙම ලස්සනට පේනවා. ඒ ඒක තමයි. අර ස්කයි එක බලනවා මාර ලස්සනයි. ඔයා ඉතින් වොලි බෑනේ මේ OB දෙන්නේ. OB දෙන්න හින්දා හොඳ. ඒ මේ ඩෙෆ් එකක් දාන එහෙනම්. ඔයා අර ඌ කෝල් ගන්නවා පිස් එක්කයි. මම පොඩ්ඩක් නූබ් තමයි ඉතින්. මේ මේ එයාට මැසේජ් එකක් දාලා කියනවා පොඩ්ඩක් ඉන්න කියලා. මගේ යාළුවෙක් පොඩි වැඩක් එතකන් පොඩ්ඩක් ඉන්න කියලා. හරි හරි. ඇවිල්ලා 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 ඇවිල්ලා. මොකද්ද ඒ කවුද ඇවිල්ලා ඉන්නේ? තව එකෙක් එනවා අර උඩින් ඉඳන් අර තව එකෙක් ඔන්න බයින් ඈ. අස්සට එලා. ඒ ඔන්න පයින්නා ඔන්න පයින්නා ඌ පයින්නා. ඒ ඌ මේකක් දායිද දන්නේ නෑ. TNT ද? ඒ ඌ ආනේ දැම්මා. ඌ පයි ඒ ඌට TNT එක ටිකක් දැම්මා. හරි බොයි අපේ බෙඩ් එක ඩිස්ට්‍රොයිඩ්. මා අඩ්ඩයි දැන්. නයිස්. අනේ මං ඩයි. මං ඩයි. ඕකේ. මං ඩයි නෑ මං ඩයි නෑ මං ඩයි නෑ. මං ඩයි ඕකේ නෑ, අයින් මං ඩයි වෙනවා නෑ, ඉතින් මං වැඩක් නෑ නේද? අයින් වෙනවා ඉතින්. හරි ගයිස්. හරි පොඩ්ඩක් නෑ මේක මැච් එක ගහලා ඉවර වුණාම සෙට් වෙමු. මේක.